ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් තෝස රෙසිපි එකක්. මම මේ තෝස එක හදලා තියෙන්නේ පාන් පිටි භාවිතා කරලා. හරිම ලේසියෙන් ඉක්මනින් මේ තෝස එක හදාගන්න පුළුවන්. අපි දැන් බලමු මේ තෝස එක මම කොහොමද හදාගත්තේ කියලා. පිටි මිශ්‍රණය හදාගන්න කලින් මම මුලින්ම පොඩි තෙම්පරාදුවක් හදාගන්නවා. ඒකට මේ වගේ රත් වෙච්ච තෙල් එකට අබ තේ හැටි භාගයක් දාලා අබ ටික මේ විදිහට චුට්ටක් පිපිරෙන්න තියන්න ඕනේ. අබ ටික පිපිරෙනකොට දැන් මම මේකට හීනියට කපාගත්ත ලුණු ගෙඩියකුයි ඒ වගේම චූටියට කපාගත්ත කරපිංච ටිකකුයි එකතු කරගන්නවා. මේකෙන් තමයි මම මේ තෙම්පරාදුව හදාගන්නේ. දැන් ඊළඟට ලුණු ටික චුට්ටක් රන්වන් පාට වෙනකන් තෙම්පරාදු කරගන්න. මේ තෙම්පරාදුවෙන් තමයි අපේ තෝස එක වඩාත් රසවත් වෙන්නේ. දැන් මේ වෙලාවේදී මම මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. කෑලි මිරිස් තේ හැන්දක ප්‍රමාණයක් තමයි මම එකතු කරගන්නේ. ඒ වගේම රස අනුව ලුණු කුණු ස්වල්පයකුත් මේ වෙලාවේදී එකතු කරගන්න. කූනිසු රසට කැමති නම් ඔයාලට මේ වෙලාවේදී සෝදලා පීසිඳු කරගත්ත කූනිසු ටිකක් උනත් මේ තෙම්පරාදුවට එකතු කරගන්න පුළුවන්. දැන් මම තෙම්පරාදුව සූදානම් කරගෙන ඉවරයි. දැන් මම තෝසයකට අවශ්‍ය පිටි මිශ්‍රණය හදාගන්න යන්නේ. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 200ක්. මං ඒකට ලුණු කුඩු ස්වල්පයකුයි ඒ වගේම කහ කුඩු ස්වල්පයකුයි එකතු කරගන්නවා. වතුරෙන් තමයි මම මේ තෝස මිශ්‍රණය අනාගන්නේ. වතුර එකතු කරගන්න කලින් ලුණු ටික හොඳට පාන් පිටියේ මිශ්‍ර වෙන්න මේ විදිහට කලවම් කරගන්න ඕනේ. නැත්තම් තන තන ලුණු රස රැඳෙනවා. ඊළඟට අපි වතුර එකතු කරගමු. ඔයාලා මෙහෙම එකපාර වතුර එකතු කරගන්න එපා. ටික ටික වතුර එකතු කරගෙන කලවම් කරගන්න. එකපාර පළවෙනි පාර හදනවා නම් ඔයාලට පදම ගන්න අමාරු වෙයි. මේ තියෙන්නේ හදාගත්ත තෝස මිශ්‍රණය. ඔයාලට මම පෙන්නන්නම් පදම. මෙන්න මේ විදිහට කුඩා කුක්කුවටක් නැතුව හදාගන්න ඕනේ. දැන් ඊළඟට අපි කලින් හදාගත්ත තෙම්පරාදුව මේකට එකතු කරගන්නවා. දැන් ඒ ටිකත් හොඳට පිටි මිශ්‍රණය දැවටෙන්න හොඳින් කලවම් කරගන්න. හරිම ලේසි. දැන් ඔන්න තෝස මිශ්‍රණයත් හදාගෙන ඉවරයි. ගොඩක් වෙලා ගියේ නෑ. අපිට මේක පිපෙන්න තියන්න අවශ්‍ය වෙන්නෙත් නෑ. මුලින්ම තැටියට මේ වගේ තෙල් ටිකක් ගා ගන්න ඕනේ. ගාගෙන මෙන්න මේ විදිහට හැන්දෙන් පිටි මිශ්‍රණය වක් කරලා මේ විදිහට තුනී කරගන්න තෝස ෂේප් එකට. උඩ පැත්තේ හොඳටම තෙත හිදුනට පස්සේ පැත්ත මාරු කරලා තෝස එකේ අනිත් පැත්ත පුච්ච ගන්න. මේ විදිහට ටිකක් තද කරලා තෙතමනේ පුච්ච ගන්න ඕනේ. හරිම රසයි. ඒ වගේම ගොඩක් පහසුවෙන් ඉක්මනින් හදාගන්න පුළුවන්. ලොකු වේදමක් යන්නේ නැහැ. දවල්ට හදාගත්ත රස චිකන් කරි එකක් වගේ තියෙනවා නම් ඔයාලට මේ වගේ රෙසිපි එක රැට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. රස බලන්න. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත තෝස ටික. පෙනුමත් හරිම ලස්සනයි. ඒ වගේම හරිම රසයි. ඔයාලට පුළුවන් හරි ඉක්මනින්ම පාන් පිටි වලින් මේ වගේ රසම රස තෝස එකක් හදාගන්න. ඉතින් ආරාධනා කරනවා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට මේ වීඩියෝ එකේ නොටිෆිකේෂන් එකක් එනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ රෙසිපි එක try කරලා ඔයාලගේ අදහසුත් කමෙන්ට් එකකින් තියන්න.
ඔයාලා හැමෝටම සුබ දවසක්.